අපි වෙමු සීලක බොදු දරුවෝ. දරුවන් සරණයි. ආදරණීය දුවදරුවනි, DP Education සත්කාරක අධ්‍යාපන නාලිකාව තුලින් අදත් දුවදරුවන් මම මුණ ගැහෙනවා බෞද්ධ ධර්මාචාර්ය විභාගයට අදාළ විෂය කාණ්ඩයක් වන බෞද්ධ ඉතිහාසය හා සංස්කෘතිය කියන විෂය කාණ්ඩය යටතේ. ඒ විෂය කාණ්ඩය යටතේ තියෙනා වූ පාඩම් කිහිපයෙන් වැඩි ප්‍රමාණයක් මේ වන විට දුවදරුවන් සාකච්ඡා කළා අවසానයි. ඒ ගැන පුළුල් අවබෝධයක් දුවදරුවන්ට මේ වෙනකොට තියෙනවායි කියලා මම හිතනවා. අපි මේ වන විට සාකච්ඡා කරමින් ඉන්නේ බෞද්ධ ධර්මාචාර්ය විභාගයට අදාළ එක් විෂය කාණ්ඩයක් වන බෞද්ධ ඉතිහාසය හා සංස්කෘතිය. ඒ යටතේ බුදු සමයේ දේශාන්තර ව්‍යාප්තිය කියන පාඩමේ කොටස් දෙකක් යටතේ මේ පාඩම සකස් වෙලා තියෙන්නේ. එහි පළවෙනි කොටස මේ වෙන විට දුවදරුවන් සාකච්ඡා කළා අවසానයි. එහි දෙවෙනි කොටස බුදු සමයේ දේශාන්තර ව්‍යාප්තිය කියන පාඩම යටතේ දෙවෙනි කොටස සකස් වෙනවා. චීනයට බුදුදහම ව්‍යාප්ත වුණේ කොහොමද? ඒ වගේම කොරියාවට බුදුදහම ව්‍යාප්ත වුණේ කොහොමද? ඒ වගේමයි ජපානයට බුදුදහම ව්‍යාප්ත වුණේ කොහොමද කියලා. කලින් දේශාන්තර ව්‍යාප්තියේ පළවෙනි කොටස යටතේ බුරුමය, තායිලන්තය, කාම්බෝජිය, මධ්‍ය ආසියාව කියන රටවල් වල බුදුදහම ව්‍යාප්ත වෙච්ච ආකාරය දුවදරුවන් සාකච්ඡා කළා. මම මේ පාඩම් පිළිබඳව අපි මූලික සාකච්ඡාවක් මෙතනදී කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ දරුවනි. හේතුව තමයි දුවදරුවන් මේ වෙන විට පාඩම පිළිබඳ මූලික අවබෝධයක් ලබාගෙන පාඩම මේ වෙන විට මගක් සාකච්ඡා කරමින් ඇවිත් ඉන්න නිසා මම පසුගිය මේ පාඩමේම පසුගිය පාඩම් මාලාව තුළින් අපි සාකච්ඡා කළා චීනයට බුදුදහම රැගෙන ගියේ කවුද? චීනය බුදුදහම පිළිබඳ මූලික අවබෝධයක් ලබා ගත්තේ කාගෙන්ද? ඒ වගේමයි චීනය සහ ಭಾರತය අතර ධර්ම ග්‍රන්ථ, බුදු පිළිම, ඒ වගේම ආගමික සේවය ඔවුන් බෙදාගත්තේ කොහොමද? චීන ජනතාව පැහැදිලිව නිවැරදිව පුළුල් ලෙස චීනයේ බුදුදහම ව්‍යාප්ත වුණේ කොයි කාලෙද කියලා. අපි අද පාඩම ආරම්භ කරනවා දරුවනි ක්‍රිස්තු වර්ෂ 7 වන શතකයේ මැද භාගයේදී පමණ තිබ්බතීය බෞද්ධ සම්ප්‍රදාය චීනයේ පැතිර ගියේය. ඉක්බිතිව ටිබෙටයත් චීනයත් අතර ඇති කරගත් සබඳතා නිසා දෙරට අතර භික්ෂුන් වහන්සේලාගේ ගමන් බිමන් නිතර සිදුවිය. මේ නිසා දෙරට අතර අන්තර් සංස්කෘතික සබඳතා වර්ධනය විය. එහෙනම් ටිබෙටය සහ ටිබෙටයේ තිබුණු තිබ්බතීය ටිබෙට් බෞද්ධ සම්ප්‍රදාය චීනයේ ව්‍යාප්ත වෙන්නේ ක්‍රිස්තු වර්ෂ 7 වන શතකයේ. ක්‍රිස්තු වර්ෂ 7 වන શතකයේ බලන්න ක්‍රිස්තු වර්ෂ 7 වන શතකයේ තිබ්බතීය එහෙම නැත්නම් තිබ්බතීය බෞද්ධ සම්ප්‍රදාය චීනයේ පැතිර යනවා. ඉක්බිතිව ටිබෙටයත් චීනයත් අතර ඇති කරගත් සබඳතා කොහෙද? ටිබෙටය හා චීනය අතර ඇති කරගත්තා සබඳතා නිසා දෙරට අතර භික්ෂුන් වහන්සේලාගේ ගමන් බිමන් නිතර සිදුවිය. ඒ නිසා දෙරට අතර අන්තර් සංස්කෘතික සම්බන්ධතා වර්ධනය වෙනවා. එහෙනම් මෙතනදී අපි පැහැදිලි කරගන්නවා ක්‍රිස්තු වර්ෂ 7 වන શතකයේ
මැද භාගයේදී තිබ්බතීය බෞද්ධ සම්ප්‍රදාය චීනය තුල ව්‍යාප්ත වෙනවා. ඒ අනුව ටිබෙටයත් චීනයත් අතර සම්බන්ධතා පුළුල් වෙනවා. ටිබෙටේ භික්ෂූන් චීනයටත් චීනයේ භික්ෂූන් ටිබෙටයටත් නිතර මේ ගමන් බිමන් නැති කරගනිමින් මේ සම්බන්ධතා තවදුරටත් පුළුල් කර ගන්නවා. ජාවා රට බුදු සමයට හැර වූ ಭಾರತೀಯ බෞද්ධ විද්වතෙකු වූ ගුණවර්මන් හිමියෝ චීන අධිරාජ්‍යයේ ආරාධනාවක් පරිදි චීනයට වැඩම කොට සද්ධර්ම පුණ්ඩරීක සූත්‍රය පතුරවාලූහ. උන්වහන්සේ රට භික්ෂුණී ශාසනය පිහිටුවාලීමට අනුග්‍රහ කළහ. බාන ජාවා රට බුදු සමයට හැර වූ අපි දන්නවා ජාවා සුමාත්‍රා කියලා අහලා තියෙනවා දුවදරුවන්. ජාවා රට බුදු සමයට හැර වූ ಭಾರತೀಯ බෞද්ධ විද්වතෙකු වූ ගුණවර්මන් හිමියෝ චීන අධිරාජ්‍යයේ ආරාධනාවක් පරිදි චීනයට වැඩම කොට සද්ධර්ම පුණ්ඩරීක සූත්‍රය පතුරවාලූහ. සද්ධර්ම පුණ්ඩරීක සූත්‍රය. බාන්න ඊළඟ වැදගත් කරුණ තමයි දරුවනි උන්වහන්සේ එරට භික්ෂුණී ශාසනය පිහිටුවාලීමටද උන්වහන්සේ රට භික්ෂුණී ශාසනය පිහිටුවාලීමටද අනුග්‍රහ කළහ. එහෙනම් බලන්න ජාවා රට ජාවා සුමාත්‍රා කියලා දරුවන් අහලා තියෙනවා සිතියම් වල. ජාවා රට කියන්නේ කොහෙද කියලා දැන් දන්නවා. ජාවා රට බුදු සමයට හැර වූ ಭಾರತೀಯ බෞද්ධ විද්වතෙකු වූ ගුණවර්මන් හිමියෝ චීන අධිරාජ්‍යයේ ආරාධනාවක් පරිදි චීනයට වැඩම කළා සද්ධර්ම පුණ්ඩරීක සූත්‍රය පැතිරුවා. ඒ වගේමයි උන්වහන්සේ එරට භික්ෂුණී ශාසනය පිහිටුවාලීමටත් අනුග්‍රහ දැක්වුවා. ක්‍රිස්තු වර්ෂ සවන සියවසේදී ජ්‍යෙෂ්ඨ බෞද්ධ උත්තමයෙකු වූ බෝධිධර්ම තෙරණුවෝ චීන දේශයට සම්ප්‍රාප්ත වූහ. උන්වහන්සේ සමස්ත චීන දේශයේම ආධ්‍යාත්මික ශක්තියෙන් ප්‍රබුද්ධ කළහ. බෝධිධර්ම හිමියන්ගේ ශ්‍රී නාමය අද දක්වාම ආගමික ජීවිතෙහිලා සම්භාවනීයත්වයෙන් සැලකනු ලබන්නේ සෙන් නමින් හැඳින්වන ධ්‍යාන භාවනා ක්‍රමය උන්වහන්සේ ඈත පෙරදිගට හඳුන්වා දුන් නිසාය. දැන් බලන්න මේ ටික නැවත. ක්‍රිස්තු වර්ෂ සවන සියවසේදී ශ්‍රේෂ්ඨ බෞද්ධ උත්තමයෙකු වූ කවුද? බෝධිධර්ම තෙරණුවෝ චීන දේශයට සම්ප්‍රාප්ත වූහ. උන්වහන්සේ සමස්ත චීන දේශයේම ආධ්‍යාත්මික ශක්තියෙන් ප්‍රබුද්ධ කළහ. බෝධිධර්ම හිමියන්ගේ ශ්‍රී නාමය අද දක්වාම ආගමික ජීවිතයේහිලා සම්භාවනීයත්වයෙන් සැලකනු ලබන්නේ මොනවාද? සෙන් නමින් හැඳින්වන ධ්‍යාන භාවනා ක්‍රමය උන්වහන්සේ ඈත පෙරදිගට හඳුන්වා දුන් නිසා. මෙතනදී අපි චරිත දෙකක් හම්බ වෙනවා. ඒ තමයි ಭಾರತೀಯ බෞද්ධ විද්වතෙකු වූ ගුණවර්මන් හිමියන්. ඒ වගේම ගුණවර්මන් හිමියන් තමයි සද්ධර්ම චීනය තුල සද්ධර්ම පුණ්ඩරීක සූත්‍රය පැතිරෙව්වේ. ඒ වගේමයි දරුවනි චීනයේ භික්ෂුණී ශාසනය පිහිටීමට අනුග්‍රහ දැක්වේ. ඒ වගේම ක්‍රිස්තු වර්ෂ 6 වන සියවසේදී ජ්‍යෙෂ්ඨ බෞද්ධ උත්තමයෙකු බෝධිධර්ම හිමියන් චීනයට වැඩම කරනවා. උන්වහන්සේ සමස්ත චීන දේශයේම ආධ්‍යාත්මික සුවයෙන් ප්‍රබුද්ධ කරනවා. අදටත් බෝධිධර්ම කියන හිමියන්ට ආගමික ජීවිතයේලා සම්භාවනීයත්වයෙන් සැලකනවා. ඒ තමයි සෙන් නමින් හඳුන්වන බෞද්ධ ධ්‍යාන ක්‍රමය හඳුන්වා දීම නිසා. එක පැත්තකින් අපි අහලා තියෙනවා ද්වාදරුවනි චීනය සටන් කලාවට මූලිකත්වය දෙන රටක්. ආධ්‍යාත්මික සටන් කලාවට. ඒ හින්දා
බෝධිධර්ම හිමියන් අපි දන්නවා චීනයේ ශවලින් ආරාමය කියලා ආරාමයක් තියෙනවා. ඒ ආරාමයේ සටන් කලාවේ මූලස්ථානය. සටන් කලාවේ ආරම්භකයා ලෙසත් මේ බෝධිධර්ම කියන චරිතය අපි වැදගත් කොට සැලකනවා. අර මේ බෝධිධර්ම නොඋනත් බෝධිධර්ම කියලා හිමියන් නම තමයි සටන් කලාව ආරම්භ කළා තියෙන්නේ කියලා අපි අහලා තියෙනවා. ඒවකට ප්‍රසිද්ධයි ශවලින් ආරාමී කියලා ද්වාදරුවන් අහලා ඇති. එහෙනම් මෙතන ගුණවර්මන් හිමියන් ගැන සහ බෝධිධර්ම හිමියන් ගැන අපි මේ ඡේද දෙකෙන් සාකච්ඡා කළා. වාර්තාගතව ඇති පරිදි චීනයට වැඩම කළ අන්තිම ಭಾರತೀಯ ධර්ම දූතයා නම් නාලන්දා විශ්වවිද්‍යාලයේ සුප්‍රකට තාර්කිකයෙකු වූ ඥානශ්‍රී හිමියෝයි. උන්වහන්සේ චීනයට වැඩම කළේ ක්‍රිස්තු වර්ෂ 11 වන සතකයේ මැද භාගයේදීය. මුස්ලිම් ආක්‍රමණ හේතුවෙන් ಭಾರತೀಯ ධර්මදූත සේවා මුලින්ම ඇන හිටිනි. මින්පසු ಭಾರತයෙන් චීනයට ධර්මදූතයන් ගමන් කළ බවක් සඳහන් නොවේ. මේ දීර්ඝ කාල සීමාව ඇතුළත චීන බුදු සමය ධාර්මික රජවරුන්ගේ ආදර සංග්‍රහ ලැබමින්ද ක්‍රූර පාලකයන්ගේ වදහිංසාවන්ට ගොදුරු වෙමින්ද පැවතිනි. දැන් ද්වාදරුවන් මම සාකච්ඡා කළා ಭಾರತය සිට බුදුදහම චීනය දක්වා ප්‍රචාරය වුණේ කොයි ආකාරයටද? ඒ අවස්ථා ටික ද්වාදරුවන්ට දැන් සිහි මතක ඇති කියලා මම හිතනවා. දැන් අපි මේ අවසාන වතාවට කියනවා වාර්තාගතව ඇති පරිදි චීනයට වැඩම කළ අන්තිම ಭಾರತೀಯ ධර්මදූතයා නම් නාලන්දා විශ්වවිද්‍යාලයේ සුප්‍රකට තාර්කිකයෙකු වූ ඥානශ්‍රී හිමියෝයි. උන්වහන්සේ චීනයට වැඩම කළේ ක්‍රිස්තු වර්ෂ 11 වන සතකයේ මැද භාගයේදීය. මුස්ලිම් ආක්‍රමණ හේතුවෙන් ಭಾರತೀಯ ධර්මදූත සේවා මුළුමනින්ම ඇන හිටිනි. මින්පසු ಭಾರತයෙන් චීනයට ධර්මදූතයන් ගමන් කළ බවක් සඳහන් නොවේ. මේ දීර්ඝ කාල සීමාව ඇතුළත චීන බුදු සමය ධාර්මික රජවරුන්ගේ ආදර සංග්‍රහ ලැබමින්ද බලන්න මේ දීර්ඝ කාල සීමාව ඇතුළත චීන බුදු සමය ධාර්මික රජවරුන්ගේ ආදර සංග්‍රහ ලැබමින්ද ක්‍රූර පාලකයන්ගේ වදහිංසාවන්ට ගොදුරු වෙමින්ද පැවතිනි. මේ දීර්ඝ කාල සීමාව ඇතුළත චීන බුදු සමය ධාර්මික රජවරුන්ගේ ආදර සංග්‍රහ ලැබමින්ද ක්‍රූර පාලකයන්ගේ වදහිංසාවන්ට ගොදුරු වෙමින් පැවතුණා. එතකොට අපි මෙතනදී පාලකයන් ඒ කියන්නේ තිදෙනේ පාලකයන් නෙවෙයි නායකයන් මූලිකත්වයේ ගත්ත භික්ෂුන් වහන්සේලා තිදෙනෙක් ගැන කතා කරා. ගුණවර්මන්, බෝධිධර්ම, ගුණවර්මන් හිමියන්, බෝධිධර්ම හිමියන් සහ ඥානශ්‍රී හිමියන්. එතකොට ද්වාදරුවන්ට ප්‍රශ්නයක් සකස් වෙන්න පුළුවන්. චීනයට බුදුදහම ප්‍රචාරය වුණු ආකාරය උදාහරණ ගෙන හැර දක්වමින් පැහැදිලි කරන්න. චීනයට මහායාන බුදු සමය ප්‍රචාරක වූ ආකාරය උදාහරණ ගෙන හැර දක්වමින් පහදන්න කිව්වොත් අපිට මෙන්න මේ කරුණු වැදගත් වෙනවා. ගුණවර්මන් හිමියන්, බෝධිධර්ම හිමියන්, ඥානශ්‍රී හිමියන් අන්නේ උන්වහන්සේලා චීනයේ බෞද්ධාගම, චීනයේ මහායාන බෞද්ධාගම ප්‍රචලිත කිරීම සඳහා මොන වගේ ව්‍යායාමයක්ද, මහන්සියක්ද, සේවයක්ද උන්වහන්සේලාගෙන් සිද්ධ වුණේ කියන එක ගෙනහැර දක්වමින් පිළිතුරු සපයන්න ඕන. චීනයත් ඉන්දියාවත් අතර සබඳතාව වසර 2000ක් තරම් පැරණිය. එහෙත් ಭಾರತೀಯ ආභාසය චීන සංස්කෘතියේ සටහන් වූයේ බුදු සමය නිසාය. බෞද්ධ ධර්ම ග්‍රන්ථ අපි මේ ටික පැහැදිලි කරගමු. බලන්න චීනයත් ඉන්දියාවත් අතර සබඳතාව වසර 2000ක් තරම් පැරණිය.
චීනයත් ඉන්දියාවත් අතර සම්බන්ධතාව අවුරුදු 2000ක් පමණ වෙනවා. එහෙත් ಭಾರತೀಯ ආభాසය චීන සංස්කෘතියේ සටහන් වූයේ බුදු සමය නිසාය. එහෙත් ಭಾರತೀಯ ආభాසය චීන සංස්කෘතියේ සටහන් වූයේ බුදු සමය නිසා. ඒ කියන්නේ බුදු සමය චීනයට ගෙන යාමත් සමග බුදු සමයට ආවේනික සංස්කෘතිය ඇවතුම් පැවතුම් සිරිත් තිරිත් කියන සියල්ලම චීනයේ ආభాසය ලැබුණා ඒ ඇසුරින්. එහෙනම් ಭಾರತೀಯ ආభాසය චීන සංස්කෘතිය සටහන් වන්නේ බුදු සමය තමයි මේ සඳහා මූලික වෙන්නේ. බෞද්ධ ධර්ම ග්‍රන්ථ චීන බසට නැගීම නිසා අලුත් අදහස් සාහිත්‍යයට ඇතුළත් විය. ඒ වගේමයි බෞද්ධ චරණ ධර්මානුව චීන ජන ජීවිතයේද හැඩගැස්විනි. ඒ වගේම ඉන්දියානු කලාවත් ගෘහ නිර්මාණ ශිල්පයත් චීන දේශය කෙරෙහි බලපෑවීය. බෞද්ධ කලාව චීනයට ගිය අවස්ථාවේදී චීනයේ ජාතික කලාව අභිබවා බෞද්ධ කලාව ඉස්මතු විය. ඒ අනුව සියවස් ගණනාවක් යනතුරු බෞද්ධ කලාවේ ආభాසය චීනයට ලැබිණි. එමගින් කලාවේ සංවර්ධනය උදෙසා නව ජීවයක් ලැබිණි. මේ තමයි අපි මේ ටික සැකවින් සරලව පැහැදිලිව පස්සේ ගොනු කරගන්නවා දරුවන්ට මතක තබා ගැනීමේ පහසුව සඳහා. බලන්න චීනයත් ඉන්දියාවත් අතර සබඳතාව වසර 2000ක් තරම් පැරණි. එහෙත් ಭಾರತೀಯ ආభాසය චීන සංස්කෘතිය සටහන් වූයේ බුදුදහම නිසාය. බෞද්ධ ධර්ම ග්‍රන්ථ චීන බසට නැගීම නිසා අලුත් අදහස් සාහිත්‍යයට ඇතුළත් විය. බෞද්ධ චරණ ධර්ම අනුව චීන ජන ජීවිතයේද හැඩගැස්විනි. මේ චීන ජන ජීවිතය චීන මිනිසුන්ගේ ගති පැවතුම් සියල්ලම සඳහා බෞද්ධ ආభాසය ලැබුණු ආකාරය තමයි මෙතනදී මේ පැහැදිලි කරන්නේ. ඉන්දියානු කලාවත් ගෘහ නිර්මාණ ශිල්පයත් චීන දේශය කෙරෙහි බලපෑවේය. බෞද්ධ කලාව චීනයට ගිය අවස්ථාවේදී චීනයේ ජාතික කලාව අභිබවා. එතකොට බලන්න බෞද්ධ කලාව චීනයට ගියාන් පස්සේ චීනයේ ජාතික කලාව අභිබවා බෞද්ධ කලාව ඉස්මතු විය. එහෙනම් චීනය බෞද්ධ කලාව චීනයට ගියාට පස්සේ චීනයේ මේ වෙන විට පැවති ජාතික කලාව අභිබවලා බෞද්ධ කලාව ඉස්මතු වෙන්න නම් දැන් දරුවන්ට පැහැදිලි. එහෙනම් චීන ජනතාව මේ බෞද්ධ කලාව කොච්චරක් දුරට වැළඳගත්තද කියන කාරණේ මෙතනින් අපිට පැහැදිලි කරගන්න පුළුවන්. ඒ අනුව සියවස් ගණනාවක් යනතුරු බෞද්ධ කලාවේ ආభాසය චීනයට ලැබිණි. එමගින් කලාවේ සංවර්ධනය උදෙසා නව ජීවයක් ලැබිණි. මෙන්න එනවා ඒ ලක්ෂණ මොනවාද බෞද්ධ කලාව නිසා චීන සංස්කෘතියට සભ્યත්වයට ලැබුණු ආభాෂ කියලා මේ ටිකම සඳහන් වෙනවා. ගෘහ නිර්මාණ ශිල්පයේත් මූර්ති කලාවේ දියුණුව විදහා පාමින් බාන ගෘහ නිර්මාණ ශිල්පයේත් මූර්ති කලාවේ දියුණුව විදහා පාමින් චීන දේශයේ පන්සල් ස්තූප හා ප්‍රතිමා ඉදිවිනි. ගෘහ නිර්මාණ ශිල්පයේත් මූර්ති කලාවේ දියුණුව විදහා පාමින් චීන දේශයේ පන්සල් ස්තූප හා ප්‍රතිමා ඉදිවිනි. බෞද්ධ පන්සල් ස්තූප හා ගල් ගුහා ආදිය චීන ගෘහ නිර්මාණ ශිල්පයේ නව අංගසේ සැලකිය හැකිය. චීනයේ බුදු පිළිම නෙළීමේ වංග රාජ්‍ය සමයේ ආරම්භ වූ වාසේ සැලකේ. පිළිම නෙළීමේදී විවිධ ද්‍රව්‍ය භාවිතා කොට ඇත.
විවිධ ක්‍රම භාවිතා කොට ඇත. දැන් ලැබී ඇති පිළිම අතර දැව, ශිලා, ඇද්දත්, රන්, රිදී, ලෝහ, මැටි, පිඟන් මැටි ආදිය භාවිතා කොට ඇති බව පෙනේ. ගන්ධාර, මතුරා ආදී කලා සම්ප්‍රදායන්හි ආභාසයද දක්නට ලැබේ. බුදු සමය නිසා චීන චිත්‍ර කලාවද අලුත් මුහුණුවරක් ගත්තේය. පන්සල්වල ඇති බිතුසිතුවම් මහත් රාශියක් ಭಾರತೀಯ කලා සම්ප්‍රදායන්ගේ ආභාසය විදහා දක්වන බව පිළිගැනේ. චීනයේ චිත්‍ර ශිල්පීන් වැඩි දෙනා බෞද්ධ විහාරාරාම ඇසුරින් ජීවත්ව ඔවුන් විවේකයේලත් හැම විටකම බුද්ධ චරිතය නිරූපණය කරමින් බිතුසිතුවම් ඇන්ද බව සිතිය හැකිය. ඔවුන් තුළ වූ ස්වභාව සෞන්දර්ය ප්‍රියත්වයේ චිත්‍රවලට නව ජීවයක් ලබා දුන්නාට සැක නැත. මෙන්න බලන්න, බෞද්ධාගම චීනය තුළ ප්‍රචාරය වීමත් සමග චීන ජනතාවගේ, චීන සමාජයේ බාහිර මෙන්ම ආධ්‍යාත්මික ශේස්ත්‍රයන්හි ඇතිවෙන වෙනස්කම් තමා දරුවනේ මේ දැක්කෙන්නේ. මොනවාද? ගෘහ නිර්මාණ ශිල්පයේත් මූර්ති කලාවෙත් දියුණුව විදහා පාමින් චීන දේශයේ පන්සල්, ස්තූප හා ප්‍රතිමා ඉදි වුණා. බෞද්ධ පන්සල්, ස්තූප හා ගල් ගුහා ආදී චීන ගෘහ නිර්මාණ ශිල්පයේ නව අංගසේ සැලකුණා. චීනයේ බුදු පිළිම නෙලීම වංග රාජ්‍ය සමයේ ආරම්භ වුණා. පිළිම නෙලීමේදී විවිධ ද්‍රව්‍ය භාවිතා කළා, විවිධ ක්‍රම භාවිතා කළා. දැන් ලැබී තියෙන පිළිම අතර ශිලා, ඇද්දත්, රන්, රිදී, ලෝහ, මැණික්, මැටි, පිඟන් මැටි ආදිය භාවිතා කොට තියෙනවා. ගන්ධාර, මතුරා ආදී කලා සම්ප්‍රදායන්හි ආභාසය ලැබිලා තියෙනවා. බුදු සමය නිසා චීන චිත්‍ර කලාවද අලුත් මුහුණුවරක් ගත්තා. පන්සල්වල ඇති බිතුසිතුවම් මහත් රාශියක් ಭಾರತೀಯ කලා සම්ප්‍රදායන්ගේ ආභාසය විදහා දක්වුණු බව හිතන්න පුළුවන්. ඒ වගේම චීනයේ චිත්‍ර ශිල්පීන් වැඩි දෙනා බෞද්ධ විහාරාරාම ඇසුරෙන් ජීවත්ව ඔවුන් විවේකයේලත් හැම විටකම බෞද්ධ චරිතය නිරූපණය කරමින් බිතුසිතුවම් ඇන්දයි කියලා අපිට හිතන්න පුළුවන්. ඔවුන් තුළ වූ ස්වභාව සෞන්දර්ය ප්‍රියත්වය ඔවුන් චිත්‍රවලට නව ජීවයක් ලබා දුන්නා කියලා අපිට හිතන්න පුළුවන්. එහෙමනම් දැන් දුවදරුවන්ට පැහැදිලි අපි මේ වෙන විට සාකච්ඡා කළේ බුදු සමයේ දේශාන්තර ව්‍යාප්තිය අංක 2 දෙවැනි අණු කොටස යටතේ. අපි කිව්වා මුලින්ම සාකච්ඡා කරා දරුවන්ට, මම පැහැදිලි කරා. අපි මෙහිදී සාකච්ඡා කරනවා බුදු සමයේ දේශාන්තර ව්‍යාප්තිය දෙවැනි කොටස යටතේ චීනයට බුදුදහම ලැබුණු ආකාරය, කොරියාවට බුදුදහම ලැබුණු ආකාරය, ජපානයට බුදුදහම ලැබුණු ආකාරය. එහිදී අපි අද සාකච්ඡා කළේ චීනයට බුදුදහම ලැබුණු ආකාරය පිළිබඳව. එහිදී අපිට ප්‍රධාන භික්ෂුන් වහන්සේලා තිදෙනෙක් මුණ ගැහුණා. ඒ තමයි ගුණවර්මන් භික්ෂුව, බෝධිධර්ම භික්ෂුව, ඥානශ්‍රී භික්ෂුව. ඒ වගේම බුදුදහම චීනයට ලැබීමත් සමග චීන ජනතාවගේ ආධ්‍යාත්මික බාහිර වෙනස්කම් මොනවාද? ඉදිකිරීම් ශේස්ත්‍රයේ වෙනස්කම්, කලා නිර්මාණ වෙනස්කම්, චිත්‍ර, මූර්ති, කැටයම්, මේ සියලු ශේස්ත්‍රයන්හි විශාල වෙනසක් සිද්ධ වුණා චීන ජනතාව තුළ. මේ හැම දෙයකටම බෞද්ධ ආభాෂය ඔවුන් ග්‍රහණය කරගත්තා. අපි එහෙමනම් දරුවනි මේ වන විට
මේ පාඩමෙන් අපි සාකච්ඡා කළ කරුණු අපි කලින් පාඩමේ සාකච්ඡා කළ කරුණු සැකවෙන් ගොනු කරගත්තා. අද දින මේ සාකච්ඡා කළ කරුණුත් අපි සැකවෙන් ගොනු කර ගමු. ක්‍රිස්තු වර්ෂ 7 වන සියවසේදී තිබ්බතීය බෞද්ධ සම්ප්‍රදාය තිබ්බතීය බෞද්ධ සම්ප්‍රදාය චීනයේ පැතිර ගියා. ඒ වගේමයි ජාවා රට බුදු සමයට හැර වූ ಭಾರತೀಯ විද්වතෙකු වූ ಭಾರತೀಯ විද්වතෙකු වූ ගුණවර්මන් හිමි චීන අධිරාජ්‍යයේ චීන අධිරාජ්‍යයේ ආරාධනයෙන් එරටට වැඩම කොට සද්ධර්ම පුණ්ඩරීක සූත්‍රය පතුරවන ලදී. එරට භික්ෂුණී ශාසනය ඇති කිරීමටද මූලික විය. දැන් බලන්න මේ තමයි මේ පාඩමේ සඳහන් කරුණු සැකවින් දැන් පැහැදිලි වෙනවා. අපි ඉදිරියට තව කරුණු ටිකක් සටහන් කරගමු.
ක්‍රිස්තු වර්ෂ 9 වන සියවසේදී අපි කතා කරා මතක ඇති ක්‍රිස්තු වර්ෂ 9 වන සියවසේදී ක්‍රිස්තු වර්ෂ 9 වන සියවසේදී බෝධිධර්ම තෙරණුවෝ චීනයට වැඩම කොට අපි මේ කතාවක් කරා මතක ඇති බෝධිධර්ම හිමියන් ගැන චීනයට වැඩම කොට චීන ජනතාව ආධ්‍යාත්මික ශක්තියෙන් ප්‍රබුද්ධ කරන ලදී. උන්වහන්සේ සෙන් නම් ධ්‍යාන භාවනා ක්‍රමය ඈත පෙරදිගට හඳුන්වා දෙන ලදී. ඊට පස්සේ අපි සාකච්ඡා කළා චීන දේශයට පැමිණි අන්තිම ಭಾರತೀಯ භික්ෂුව නාලන්දා විශ්වවිද්‍යාලයේ තාර්කිකයෙකු වූ භික්ෂුවයි. මේ කරුණ සාකච්ඡා කළා දරුවන්ට දැන් මතක් වෙනවා ඇති. ඒ වගේම චීනයත් ඉන්දියාවත් අතර සබඳතාව
වසර 2000ක් තරම් පැරණිය. දැන් බලන්න මේ තමයි අපි සාකච්ඡා කළ කරුණු සරලව සම්පින්ඩනය කරලා ගත්තොත්. මොනවද දරුවනේ අපි සාකච්ඡා කළේ? ක්‍රිස්තු වර්ෂ 7 වන සියවසේදී තිබ්බතීය බෞද්ධ සම්ප්‍රදාය චීනයේ පැතිර ගියා. ක්‍රිස්තු වර්ෂ 7 වන සියවසේදී තිබ්බතීය බෞද්ධ සම්ප්‍රදාය චීනයේ පැතිර ගියා. ජාවා රට බුදු සමයට හැර වූ ಭಾರತೀಯ විද්වතකු ගුණවර්මන් හිමි චීන අධිරාජ්‍යයාගේ ආරාධනයෙන් එරටට වැඩම කොට සද්ධර්ම පුණ්ඩරීක සූත්‍රය පතුරවන ලදී. එරට වික්ෂුණී ශාසනය ඇති කිරීමටද මූලික විය. ඒ වගේමයි ක්‍රිස්තු වර්ෂ 9 වන සියවසේදී බෝධිධර්ම තෙරණුවෝ චීනයට වැඩම කොට චීන ජනතාව ආධ්‍යාත්මික ශක්තියෙන් ප්‍රබුද්ධ කරන ලදී. උන්වහන්සේ සෙන්නම් ධ්‍යාන භාවනා ක්‍රමය ඈත පෙරදිගට හඳුන්වා දෙන ලදී. මේ තමයි ඒ පාඩමේ කරුණු. මේවා උදාහරණ වශයෙන් දුවදරුවන්ට විභාගයට ඉදිරිපත් කරන්න වෙනවා. ඉදිරිපත් කළොත් ඉහළ ප්‍රතිඵලයක් ලබා ගන්න හැකි වෙනවා. ඒ වගේමයි චීන දේශයට පැමිණි අන්තිම ಭಾರತೀಯ භික්ෂුව නාලන්දා විශ්වවිද්‍යාලයේ තාර්කිකයෙකු වූ ඥානශ්‍රී භික්ෂුවයි. ඒ වගේමයි චීනයත් ඉන්දියාවත් අතර සබඳතාව වසර 2000ක් තරම් පැරණිය. මෙන්න මේ කරුණු ටික තමයි මේ පාඩමේදී අපි සාකච්ඡා කළේ දල වශයෙන්. දැන් මෙතනදී දුවදරුවන්ට තව දෙයක් අවබෝධ කරගත යුතු වෙනවා. බෞද්ධ ආගම චීනය තුළ ව්‍යාප්ත වීමත් සමග චීන ජන ජීවිතය තුළ චීන සංස්කෘතිය තුළ චීන ගති පැවතුම් තුළ ඇති වූ වෙනස්කම් කලා නිර්මාණවල චිත්‍ර කැටයම් කලා මූර්ති ඉදිකිරීම් වාස්තු විද්‍යාව කියන මේ සියල්ල බෞද්ධ ආభాසය නිසා වෙනස් වුණේ කොහොමද කියලා අපි සාකච්ඡා කරමු. අපි සටහන් කරගෙන මේක සාකච්ඡා කරමු. මෙහෙම දාගමු. චීනයත් ඉන්දියාවත් අතර සබඳතා නිසා නැත්නම් හේතුවෙන් බෞද්ධ ධර්ම ග්‍රන්ථ චීන භාෂට හැරීම නිසා අලුත් අදහස් සාහිත්‍යයට එකතු විය.
ඒ වගේමයි බෞද්ධ චරණ ධර්ම අනුව ජන ජීවිතය වෙනස් විය. ඉන්දියානු කලාවත් ගෘහ නිර්මාණ ශිල්පයත් චීන දේශය කෙරෙහි බලපාන ලදී. ඒ වගේමයි බෞද්ධ කලාව චීනයට ලැබුණු පසු චීන කලාව අභිබවා බෞද්ධ කලාව ඉස්මතු විය. ඒ වගේම තමයි සියවස් ගණනාවක් බෞද්ධ කලාවේ සියවස් ගණනාවක් බෞද්ධ කලාවේ ආభాෂය චීනයට ලැබුණි. ඒ වගේම තමයි බෞද්ධ ගෘහ නිර්මාණ ශිල්පයේත් බෞද්ධ ගෘහ නිර්මාණ ශිල්පයේත් කලාවේත් ආభాෂය අනුව චීන දේශයේ පන්සල් ස්තූප ප්‍රතිමා ඉදිවිය.
චීනයේ බුදු පිළිම නෙලීම ආරම්භ විය. ඒ වගේම තමයි බුදු පිළිම නෙලීමේදී දැව ශිලා ඇද්දත් රන් රිදී ලෝහ මැටි පිඟන් මැටි ආදිය භාවිතා විය. ඒ වගේමයි චීනයේ ගන්ධාර හා මතුරා ආදී කලා සම්ප්‍රදායන්හි ආభాසය දක්නට ලැබේ. බුදු සමය නිසා බුදු සමය නිසා චීන චිත්‍ර කලාවේ නව පරිවර්තනයක් සිදු විය. මේ තමයි අපි සාකච්ඡා කළ පාඩමේ සාරාංශයක් ලෙස ගත්තොත් බුදු සමය චීනයේ ව්‍යාප්ත වීමත් සමග එහි සංස්කෘතියේ පැවතුණු වෙනස්කම් බලන්න දරුවනි. බෞද්ධ ධර්ම ග්‍රන්ථ චීන බසට හැරීම නිසා අලුත් අදහස් සාහිත්‍යයට එකතු වුණා. ඒ වගේම තමයි බෞද්ධ චරණ ධර්ම අනුව නව ජීවිතය වෙනස් වුණා. බෞද්ධ චරණ ධර්ම අනුව ජන ජීවිතය වෙනස් වුණා. ඉන්දියානු කලාවත් ගෘහ නිර්මාණ ශිල්පයත් චීන දේශය කෙරෙහි බලපෑවා. ඒ වගේ තමයි බෞද්ධ කලාව චීනයට ලැබුණු පසු චීන කලාව අභිබවා බෞද්ධ කලාව ඉස්මතු වුණා. සියවස් ගණනාවක් බෞද්ධ කලාවේ ආభాසය චීනයට ලැබුණා. බෞද්ධ ගෘහ නිර්මාණ ශිල්පයේ කලාවේ ආభాසය අනුව චීන දේශයේ පන්සල් ස්තූප ප්‍රතිමා ඉදි වුණා. ඒ වගේමයි චීන බුදු පිළිම නෙලීම වංග රාජ්‍ය සමයේ ආරම්භ වුණා. බුදු පිළිම නෙලීමේදී දව ශිලා ඇද්දත් රන් රිදී ලෝහ මැටි පිඟන් මැටි ආදිය භාවිතා වුණා.
චීනයේ ගන්ධාර හා මතුරා ආදී කලා සම්ප්‍රදාය වල ආభాසය දකින්න ලැබුණා. බුදු සමය නිසා චීන චිත්‍ර කලාවේ නව පරිවර්තනයක් සිදු වුණා. දැන් දුවදරුවන්ට පැහැදිලි ඇති කියලා මම හිතනවා. මෙන්න මේ විදිහට කරුණු සැකවින් වෙන වෙනම ගොනු කරගනිමින් පාඩම් කරනකොට දුවදරුවන්ට ලොකු පහසුවක් දැනෙනවා. පාඩම් කර ගැනීම ලේසි. එම නිසා මේ පාඩම තුලින් දුවදරුවන් බුදු සමයේ දේශාන්තර ව්‍යාප්තිය දෙවනි කොටසේ යටතේ අපි මුලින්ම සාකච්ඡා කරනවා චීනයට බුදුදහම ව්‍යාප්ත වුණේ කොහොමද? හොඳින් දුවදරුවන් සිහි තබා ගත යුතු වෙන්නේ චීනයට බුදුදහම මුලින්ම ලැබුණේ කොහොමද? අපි කිව්වා එක වෙලෙන්දන් සහ කියලා. ඒ වගේම චීනයට බුදුදහම ලැබුණු අවස්ථාවලට උදාහරණ කීපයක් තියෙනවා. ඒ විදිහට චීනයේ බුදු සමය ව්‍යාප්ත වුණේ කොහොමද? අන්නේ චීනයට බුදු සමය ලැබීම සමග චීන ජන ජීවිතය තුළ කලා ශිල්පවල සාහිත්‍ය තුළ බුදුදහමේ ආభాසය ලැබමින් ඒ කලාව ජන ජීවිතයේ සාහිත්‍ය කියන සියලු අංගයන් පෝෂණය වෙමින් වෙනස් වෙමින් බුදුදහමේ ආభాසය ලැබමින් පරිවර්තනයක් වුණේ කොහොමද කියලා දුවදරුවන් මතක තබා ගත යුතු වෙනවා. ප්‍රශ්නයක් සකස් වෙන්න පුළුවන් දරුවනි, චීනයට බුදුදහම ව්‍යාප්ත වුණු ආකාරය උදාහරණ ගෙන හර දක්වමින් පැහැදිලි කරන්න කියලා ප්‍රශ්නයක් හැදෙන්න පුළුවන්. අන්න ඒ වගේ ප්‍රශ්නයකට පිළිතුරු සපයන්න නම් මොනවද අපි දැනගෙන ඉන්න ඕන? එහෙනම් චීනයට බුදු සමය ලැබීමට මූලික වුණේ කවුද? ඊළඟට චීනයට බුදුදහම ලැබීමට පාර්ශ්වකරුවන් ලෙස ක්‍රියාත්මක වුණ භික්ෂුන් වහන්සේලා අපි දැනගෙන ඉන්න ඕන. ඒ වගේම උන්වහන්සේලා චීනයට බුදුදහම ලබා දීම වෙනුවෙන් කළ සේවාවන් අපි දැනගෙන ඉන්න ඕන. ඒ වගේම තමයි බුදුදහම චීනයට ලැබීමත් සමග චීන ජන ජීවිතය, චීන සංස්කෘතිය, චීන සමාජ ක්‍රමය, චීන කලා ශිල්ප වල ඇති වූ වෙනස්කම් මොනවද කියලා අපි දැනගන්නවා. මෙන්න මේ කියන සියලු කරුණු නිවැරදිව සිහි තබාගෙන විභාගයට මුහුණ දුන්නොත් දුවදරුවන්ට ඉහළ ප්‍රතිඵලයක් ලබා ගැනීමට හැකි වෙනවා. එහෙමනම් දුවදරුවනි, චීනයට බුදුදහම ලැබුණු ආකාරය කියන කොටස අපි අද මෙතකින් સમાપ્ત කරනවා. නැවත අපිට තව ඉතිරි වෙලා තියෙනවා මේ පාඩම යටතේ කොරියාවට බුදුදහම ලැබුණු ආකාරය සහ ජපානයට බුදුදහම ලැබුණු ආකාරය. ඉදිරි පාඩමකදී නැවත කොරියාවට බුදුදහම ලැබුණු ආකාරය සාකච්ඡා කිරීමට බලාපොරොත්තු වෙනවා. එසේනම් දුවදරුවනි, අදට මෙතකින් මේ පාඩම સમાપ્ત කරනවා. නැවත පාඩමකින් හමු වනතුරු සියලු දරුවන්ට තෙරුවන් සරණයි. සප්පදානං ධම්මදානං ජිනාති. සියලු දානයන්ට වඩා ධර්ම දානය උතුම් වන්නේය යන උතුම් බුදු වදන පසක් කරමින් දහම් පාසල් අධ්‍යාපනය ලබන සුවහසක් දුවදරුවන්ගේ දහම් ඇස විවර කරමින් සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය උදෙසා ධම්මික පෙරේරා, ෆ්‍රැසිලා පෙරේරා පදනම මගින් සිදු කෙරෙන මහඟු සමාජ සත්කාරයයි අපි වෙමු ටීපී දහම් පාසල් අධ්‍යාපනය.